අපි අද කියන්නේ කොහොමද Windows 10 free රුපියලක් ගෙවන්න නැතුව ඔයාගේ පරිගණකයට ගන්න කියලා. ඔයාගේ පරිගණකයට ගන්න කියලා. එතකොට ඔයා යන්න ඕනේ මම description එකේ link එක දෙන්න. මේ වගේ download Windows 10 Microsoft ආයතනයේ දෙන මේ website එකට ගිහිල්ලා මේ download to now කියන එක click කරන්න. ඊට පස්සේ මේකේ setup එක ඔයාලට download. මම setup එක දැන් download කරගත්තා. ඊට මේක මම click කරනවා. click කරා මේ වගේ permission එක හයි අහුවම අපි permission එක දෙන්න ඕනේ. ඊට පස්සේ ටිකලාවක් අරගෙන ඒක run වෙයි. ඊට පස්සේ මේක getting a few things ready කියලා මේ Windows මේක load වෙනවා. මේකට කොහොමද කියලා ගයි. දැන් මේ Windows එක load වුණා. ඊට පස්සේ අපි ඒක දැන් මේ වගේ permission එකක් අහයි ඔයාලට මේ Windows 10 setup එකේ. ඊට පස්සේ ඔයාලා decline කරන්න accept කරන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ getting few things ready කියන මේ window එක load වෙච්ච වෙලාව. හරි දැන් ඒක load වුණා. ඊට පස්සේ මේ වගේ upgrade this PC now නැත්නම් create installation media USB flash drive DVD or ISO file ඕනද ඔයාලට ඕන නම් දැන්ම upgrade කරන්න පුළුවන්. ඒක click කරන්න එපා. create installation media මෙන්න මේක click කරන්න. ඊට පස්සේ next එක ඕන language මේ bit එක. එහෙම ඔයාලට bit එක 32 කරගන්න ඕනේ නම් නැත්නම් both install කරන්න ඕනේ නම් පුළුවන්. මම මේකේ එන ටිකම දාන්න edition මොනවද මාරු කරන්න බෑ. ඊපස්සේ අපි next එක කරනවා. ඔයාලට ISO file එහෙම නැත්නම් USB එකටම කෙලින්ම ඔයාලට install කරගන්න. මම ISO file එක ගන්නවා. USB flash drive කරනවා නම් ඔයාලට bootable විදියටම එනවා. නැත්නම් ISO file එක ඔයා install කරගන්න පුළුවන්. ඒක ISO එක install කරගෙන පස්සේ මේක ඔයාගේ pen drive එක දැන් එතන නැත්නම් ඔයාලට ISO එක install කරගෙන ඒක transfer කරන්න පුළුවන්. දැන් මම USB එක flash drive එක connect කරලා නැතිනම් ISO file එක install කරගන්නවා. කොහොමද මේකට USB flash drive එකක් අවශ්‍යයි. ඒක අපි mix කරගන්නවා. ඊට පස්සේ මේක install වෙන්න ඕන තැන ඊට පස්සේ මේ වගේ එක process එක ඒක දෙවිලාවක් ගයි කොහොමද මගේ තාම 0% තමයි කිහිල්ලා තියෙන්නේ. ඒක process වෙන්න කොහොමද හරි 1% කි ආවා. ඒක විනාඩි 10ක් එහෙම නැත්නම් 15ක්. ඊට පස්සේ මේ වගේ Windows 10 එකේ ISO file එක ඔයාලට download වෙලා ඇති. ඊට පස්සේ මම ඔයාලට මේ website එකේ link එක දීලා දෙනවා. ඊට පස්සේ මේ Rufus කියන මේ software එක install කරගන්න ඕනේ. එයිනම් මේකෙන් තමයි අර ISO file එක bootable විදිහට ඔයාගේ pen drive එකට අපි Rufus එක install කරගත්තා. ඊට පස්සේ අපි ඒක run කරන්න ඕනේ. permission එක ඒක allow කරන්න ඉස්සෙල්ලා වගේම ඒක yes ඊපස්සේ ඔයාලට මේ select කරන්නේ මේ සමහරවිට මේ free disk කියලා ඒක click කරන්න එපා. ඊට පස්සේ ඒකේ time ඔක්කොම ඒක මේ start කරාම ඒක නිකන් ඊට පස්සේ Windows 10 bootable එක මේ විදිහට pen drive එකේ load වෙලා ඇති. ඊට පස්සේ ඔයා ඊට පස්සේ computer එක off කරලා restart කරන්න. මේක Samsung computer එක ගන්න F9 කියන බටන් එක ඔබාගෙනම ඉන්න restart කරද්දී ඒ වගේම මේ computer එකේ Dell නම් ඒක F12 මතක තියාගන්න. Samsung නම් F9 අනිත් එක Dell නම් F12 සමහර කට්ටිය ඒක පටල ගන්නවා. හරි අපි එහෙනම් ඒ වගේ ඒක අපි restart කරලා ඊපස්සේ ඒක මේ වගේ restart වෙයි. restart වෙනකම් මතක තියාගන්න F9 F12 ඔබන්න restart වෙද්දී ඊට පස්සේ මේ වගේ Windows 10 setup එක open වෙයි. ඒකේ language එක English දාගන්න, time එක English, keyboard input method එකත් US. ඊට පස්සේ next කියන එක ඔබන්න. ඊට පස්සේ ඒක install වෙයි. ඊට පස්සේ මේ වගේ මේකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක install now කියන එක ඔබන්න.